ආයමෝන් දරුවනේ අද අපිට ආලෝකය කියන කොටස තුල තියෙන අවසාන එකම කතා කරන්න තියෙන්නේ. අවසාන කොටස light refraction නැත්නම් ආලෝකයේ වර්තනය කියන දේ. දැන් අපි වෙනකොට කතා කරලා තියෙනවා light reflection කියන දේවල් පිළිබඳව කතා කරලා තියෙනවා. ඒ කියන්නේ පරාවර්තනයේ සම්බන්ධ දේවල් කතා කරලා තියෙනවා. විශේෂයෙන් mirrors වල, දර්පණවල. ඒතර දැන් අපිට කතා කරන්න තියෙනවා මේ කියන කොටස. ඒ තමයි refraction කියන කොටස. ඒතර මේකේ පළවෙනියටම අපි බලන්න යන්නේ අපි දන්නවා property of light is normally light propagating as light rays ආලෝක කිරණ විදිහට තමයි මේ ආලෝකය ගමන් කරන්නේ. ඒතර මේ ගමන් කරන ආලෝකයේ මේ ආලෝක කිරණ විදිහට ගමන් කරන මේ ආලෝකයේ සතු සුවිශේෂී ගුණයක් පවතිනවා. ඒ තමයි මේ light ray එකක් නැත්නම් ආලෝක කිරණයක් ගමන් කරන්නේ හැමදෙස්සෙම හරි කෙනෙක්. straight line එකක්. හරි අපි අඳිනකොටත් ඒ ආලෝක කිරණේ සම්බන්ධ සටහන අඳිනකොටත් අපි ඒක පාවිච්චි කරලා තියෙනවා. දැන් අපි බලමු එහා සම්බන්ධ තියෙන තවත් ලාක්ෂණික මොනවද කියලා. හරි. වැදගත් හරි. Straight line. It's called the rectilinear propagation of light. සරල රේඛීය. But are you ready to try the magic trick with me? Where we are going to bend light. ආලෝකය හරවන්න යනවා දැන්. ඒ එන ආලෝක කිරණයක් හරවන්න. Transparent glass like this filled with water. So pause the video here and go and get a glass of water. Are you ready with your glass of water? Next time you show you arrow on the screen. And you pause the video when you see the arrow. And hold up your glass of water in front of the screen, something like this. And look at the arrow again. And tell me, what do you see this time? මෙන්න මේ arrow එකක් පිටිපස්සෙන් තියෙන බලන්නු ඒකට මොකද වෙලා තියෙන්නේ. Did you see the magic? Did you see the arrow changing its direction? අන්න බලන්න. It's happening due to arrow එක තිබ්බ මෙහෙට මේ කියන නවස මොකද නේ arrow එකේ direction එක change. And it's going to be the topic of this video. And then ඒක එහෙම වෙන්න හේතුව තමයි refraction of light නැත්නම් ආලෝකයේ වර්තනය කියන දේ. පැහැදිලි? We'll finish off with our top 3 questions on this topic. I have this torch here with me. When I switch on the torch, it gives out a beam of light. මෙන්න බලන්න beam of light ආලෝක කදම්බයක්. ඒ කියන්නේ group of light ray. ආලෝක කිරණ ගොඩක් As you can see, each ray is traveling in a straight line. Now for simplicity, then beam of light නැත්නම් ආලෝක කදම්බයක්. ආලෝක කදම්බයක් කියන්නේ group of light rays නැත්නම් ආලෝක කිරණ සමූහයක්, කණ්ඩායමක්. දැන් මෙතන ඒ ආලෝක කිරණ සමූහයේ වෙන් කළා අපිට පෙන්නලා තියෙන රූප සටහනක් විදිහට. ඊට පස්සේ අපි මොකද කරන්නේ කියලා බලමු. Let's consider a single ray of light. අන්න. ඒ කණ්ඩායමෙන් අපි සලකන්නේ කීයද මේ සිද්ධියට? එක්කෙනෙක්. එක ආලෝක කිරණයක්. තේරුණාද? අපි බලමු ඊළඟට. How do I bend this ray of light? I can't just grab the ray of light and bend it, right? යා මේක හරවන්න try කරනවා. හැබැයි හරවන්න බැහැ. To bend the light. You might be thinking of using a mirror. So a mirror certainly changes the angle by reflecting back the light. දැන් මේකෙදි මොකද කරන්නේ? මිරර් එක. අපි කලින් කතා කරලා දෙන මිරර් ගැන, අතන දර්පණ ගැන, කණ්ණාඩි ගැන. ඒකෙදි වෙන්නේ මොකද? ආලෝකය මෙහෙම ඇවිල්ලා පද්ධති තුනක් පස්සේ වෙන පැත්තකට හරවනවා. මේක ඇත්තටම අපි කියන්නේ මොකද? රිෆ්ලෙක්ෂන්. පරාවර්තනය. තේරුණාද? ඒ කියන්නේ එන මාධ්‍යයෙම අපි කියනවා එන මීඩියම් එකේම මොකද වෙන්නේ? වෙනත් දිශාවකට හරවලා යවනවනම් මේ අලුත් වස්තුව මේක ඇවිල්ලා මේ අලුත් මාධ්‍යයක් new object එකක්. තේරුණාද? අලුත් වස්තුව. මේක ඇතුළට ආලෝකය යන්නේ නැත්තම් මේ විදිහට නෑ අපි ඒක හඳුන්වනවා මොකද්ද? reflection නැත්නම් පරාවර්තනය කියලා. This is reflection. But what if I ask you, I want the light to continue downwards and still bend it? Then what do we need to do? දැන් මෙයාට අවශ්‍යයිද මේ පල්ලෙහාට යන ගමන්ම material like glass ආලෝකය හරවන්න. or plastic here. Let's imagine there's a large glass block kept here. මේදුරු කැල්ලක්ලු. And I'm going to shine this torch on the glass block. මෙන්න මෙහෙම ආලෝක කිරණ Again, එනවා. we consider a single ray of light for simplicity. Can you see the ray of light bending as it enters the glass block? යන දිශාවටම This is වෙන known පැත්තකට as හැරිලා. දැන් අර refraction කියුනේ of light. එහෙම වෙන දිශාවකට There is උඩට also නේ partial මේකේ reflection වෙන්නේ මොකද? යන when the පැත්තට light hits the glass දැන් මේ surface. වගේ සිද්ධි අපි ගණන් ගන්නේ නැහැ. මේකේ තියෙන්නේ partial reflection කියලා. මේකෙදි වෙන්නේ ඕනම ආලෝක කිරණයක් මේ මොන හරි වස්තුවක් මතට වැටුනම ඒකෙන් යම් ප්‍රමාණයක් මේකෙන් උරා ගන්නවා. ඉතුරු කොටස උරා ගන්න නැතුව ආපහු එවනවා. ඒකෙන් තමයි අපිට එක එක වර්ණ පේන්නේ.
ආලෝකේ පාට හතක් තියෙනවනේ 7 colors. එතකොට මොකද වෙන්නේ? හතෙන් කීපයක් උරා ගන්නවා. ඒ උරා ගන්න නැති ඒවා මෙහෙම අනිත් පැත්තට යනවා. දැන් මේ සිද්ධියේදී අපි මේ partial reflection එක නැත්තම් සුළු වශයෙන් සිදුවන පරාවර්තනයේ කියන දේ අමතක කරලා දානවා. Know that for this video, and our focus will only be on refraction of light. So what have we learned till now? Light travels in a straight line as long as it's traveling only in one material. මෙන්න ඉගෙන ගත්ත දේ තමයි ආලෝකයේ එක මාධ්‍යයක ගමන් කරද්දී නැත්නම් එක ද්‍රව්‍යයක යද්දී ආලෝකයේ හරිය කෙලින් යනවා. හැබැයි වෙනත් මාධ්‍යයකට ඇතුල් වෙද්දී when insert into another material මොකද වෙන්නේ? its direction change. තේරෙනවද? ඒක දිශාව ප්‍රමාණය වෙනස් වෙනවා. නැත්නම් හරිය කෙලින් යන්නේ නැහැ ඒක. පැහැදිලි? straight movement එකක් පේන්නන්නේ නැහැ. So as we saw here, as long as it's traveling only in air, it's traveling in a straight line. හරිය කෙලින් යනවා. And then if you look only at the glass part, light is traveling in a straight line. ඒත් ඇතුළේ යන්නේ But straight when line light එක හැබැයි travels වෙනස් from one material to another, so here from air to glass, it bends. And this bending of light is called refraction of light. මේකට කියන නම තමයි ආලෝකයේ වර්ධනය නැත්නම් So refraction here's the of light. fancy definition of refraction of light. Refraction of light is defined as the change in direction of light when it's traveling obliquely from one medium to another medium. Right. So what does this එහෙනම් refraction එකේ definition එක තමයි මේ තියෙන්නේ. මේක ලියා ගන්න ඕන. මෙන්න මෙහෙමයි කියන්නේ. ආලෝකයේ එක මාධ්‍යයක සිට තවත් මාධ්‍යයකට ගමන් කිරීමේදී ආලෝක කිරණ හැරී ගමන් කිරීම අපි හඳුන්වනවා මොකක්ද විතරද? ආලෝකයේ වර්ධනය කියලා. තේරුණාද? මේක ලියා ගන්න. හරි. මෙන්න ඊළඟ කොටස. එහෙනම් ඔයාලා මේකේ definition එක නැත්නම් අර්ථ දැක්වීම ලියන්න ඇති. ඊළඟ බලමු ඊළඟ කොටස. all mean? Let's break it down here. So change in direction means bending of light. change in direction කියන්නේ හැර වෙනවා Obliquely කියන එක. means the light is incident at an angle. And the word medium means material. Medium, එතන For medium කියන්නේ example, material. air, Solid, liquid, glass, gas, water, these are all materials. material. ද්‍රව්‍ය. You may also see the term මෙතන මේ medium කියන්නේ material. හරි. medium කියන්නේ material. මාධ්‍ය කියන අදහස. දෙන එතනදි තියෙන පුළුවන් solid, liquid, gas. ඝන, ද්‍රව, වායු කියලා මේ මාධ්‍ය හඳුන්වන්න පුළුවන්. හරි. optical material because optical refers to light. And for refraction, remember that the material needs to be transparent. Let's place the definition of refraction of light on our concept book. මේ refraction කියන සිද්ධියේදී ඒ object ගොඩක් දුරට මොකක් වෙන්න ඕන? transparent වෙන්න. පාරදෘශ්‍ය වෙන්න. We know we have three types of objects. අපිට දෙන වර්ග තුනකට අයිති වස්තු. ඒවා සමහර ඒවා transparent, සමහර ඒවා translucent, අනිත් එක opaque. ඒ කියන්නේ transparent කියන්නේ 100% 100% ආලෝකය යන්න දෙනවා යාතුලින්. translucent කියන්නේ partially සුළු වශයෙන් යන්න දෙනවා. opaque කියන්නේ යන්න දෙන්නෙම නැහැ. එතකොට මේ සිද්ධිය වලට ගොඩාක් දුරට අපි ගන්නෙ මොනවද? transparent object. Good. Have you seen any simple everyday examples of refraction? One thing that you might have noticed, or you can try yourself, is take a pencil and put it in a glass of water. එදිනදා ජීවිතයේදී අපි refraction නැත්නම් වර්තනය කියන දේ දකින්න තියෙන උදාහරණ. මේ පැන්සල වතුර එකකට දැම්මම පස්සේ වෙන දෙයක්. හරි. ඒත් එතන තියෙන refraction නැත්නම් වර්තනය කියන දේ. මේක ඔයාලා පොඩි පන්තිවලදී ඉගෙනගෙන තියෙනවා. මේ කතාව grade 9 නැත්නම් 9 වසරේදී ඉගෙනගෙන තියෙනවා. හරි. අර කුරුල්ලෙක් මාළුව අල්ලනකොට මාළුව ඉන්න ගැඹුරට වඩා මේ depth එක වෙනස් වෙලානේ පේන්නේ. හරි. ඒ වගේ දා තමයි මෙතනත් තියෙන්නේ. The pencil will appear bent. It's due to refraction of light. ඒක වෙන්නේ ආලෝකයේ Another වර්ධනය. example is, if you go and stand near a swimming pool, it actually appears shallower than it really is. And of course, the magic trick that we saw at the beginning. හරි. අර කලින් සිද්ධියේදී උනේ මොකද්ද? සාමාන්‍ය අපි වතුරක ඇත්ත ගැඹුර අපිට පේන්නේ නැහැ. තේරෙනවද? ගැඹුර අඩු වෙලා තමයි පේන්නේ. shallow මේකක් තියෙන ටිකක් අඩු වෙලා තමයි පේන්නේ. මේ අර කලින් බලපු සිද්ධිය. ඒකත් බලන්න. Beginning of the video. So do go ahead and show it to your friends.
but don't tell them the secret. And there are many other examples of refraction, but we'll look at those in detail in a separate video. Now that we know what is refraction, let's take a look why refraction happens. So what is the magic this glass block is doing to bend the light? The answer is it changes the speed of light. So let's say right. එහෙම හැරෙන්න හේතුව තමයි මෙහෙම බෙන්ඩ් වෙන්නේ ඇයි කියලා අහන්නේ. මේ light penetrating speed එක නැත්නම් light moving propagating speed එක මොකද වෙන්නේ? මේ medium එකට වෙනස් වෙනවා. සාමාන්‍ය vacuum එකේදී තමයි light ray එකක් නැත්නම් ආලෝක කිරණයක් උපරිම වේගෙන් ගමන් කරන්නේ. vacuum එකක. හැබැයි එයා එකට එද්දී නැත්නම් වාතය කියන දෙයට එද්දී ටිකක් අඩු වෙනවා. අපි ඊුණාට vacuum එකේ සහ එයා එකේ රික්තකයේ සහ වාතයේදී එකම ස්පීඩ් එකක් තියෙනවා කියලා සලකනවා. තේරුණාද? ඊළඟට මේ ආලෝකයේ නැත්නම් light rays මේ liquid medium එකට ඇතුළු වෙද්දී එයා medium එකට වඩා නැත්නම් වායු මාධ්‍යයට වඩා එතෙන්දී ස්පීඩ් එක ටිකක් අඩු වෙනවා. liquid වලට එද්දී ද්‍රව වලට එද්දී ඊටත් වඩා අඩු වෙනවා ආලෝකයේ වේගය. එයා මොකට ඇතුළු වෙද්දී solid medium එක නැත්නම් ඝන මාධ්‍යයකට ඇතුළු වෙන්නේ. දැන් අපි කතා කරන්නේ sound ගැන. ධ්වනිය කියන්නේ ශක්තියක්නේ. දැන් ආලෝකය ඔහොමයි හැසිරෙන්නේ. ඔය විදිහට තමයි එයා අපිය වෙන්නේ. ඇඩ් කරන්නේ. හරි ඒ වුණාට sound ගත්තොත් ධ්වනිය ගත්තොත් එහෙම ධ්වනිය සාමාන්‍යයෙන් slowly ඒ කියන්නේ vacuum එකේ යන්නේම නැහැ. තේරෙනවද? propagate වෙන්නේ නැහැ sound energy. හැබැයි මේ එයා medium එකේදී වායු මාධ්‍යයේදී ශබ්දය ගමන් කරනවා සාමාන්‍ය වේගයකින්. ඊට වඩා වැඩි වේගයකින් ගමන් කරනවා liquid medium. ද්‍රව මාධ්‍යය. ඒ කියන්නේ ශබ්දේ වැඩි මේ වායු වලට වඩා වැඩි වේගයකින් ගමන් කරනවා ද්‍රව මාධ්‍යයේදී liquid medium එකේ. දැන් light energy එකේදී උනේ ඒක opposite සිද්ධි. vacuum එකේ මාර ස්පීඩ් යනවා. sound energy කියන එක ධ්වනි ශක්තිය කියන එක vacuum එකේ යන්නෙම නැහැ. දෙන්න වෙනස්. තේරුණා? එතකොට අනිත් සිද්ධිය තමයි ආලෝකය ඊට පස්සේ වාතයට එද්දී ආලෝකයේ වේගය යම් ප්‍රමාණයකින් අඩු වෙනවා. vacuum එකට වඩා ස්පීඩ් එක අඩු වෙනවා. තේරෙනවද? light වල. sound වලදී මොකද වෙන්නේ? vacuum එකේ ගියේම නැහැ. හැබැයි එයා medium එක නැත්නම් වායු මාධ්‍යයට එද්දී මොකද වෙන්නේ? යන්න පටන් ගන්නවා. සාමාන්‍ය වේගයක් තියෙනවා. ඊළඟට light දැන් එන්නේ ස්පීඩ් එක අඩු කරගෙන යනවා. වේගය අඩු වෙනවා. liquid medium එකට ආලෝකය යද්දී මොකද වෙන්නේ? තවත් වේගය අඩු වෙනවා. velocity එක decrease වෙනවා. පැහැදිලි? හැබැයි sound එක එයා medium එකක ඉඳලා liquid medium එකට යද්දී නැත්නම් වායු මාධ්‍යයේ ඉඳලා ද්‍රව මාධ්‍යයට යද්දී ඒකේ ස්පීඩ් එක ගොඩක් වැඩි වෙනවා. ඊටතර. ඊළඟට කතන්දරේ ගත්තොත් එහෙම light energy එක ආලෝක ශක්තිය මොනවද? solid medium එක නැත්නම් ඝන මාධ්‍යයකට ඇතුළු වෙද්දී මොකද වෙන්නේ? ස්පීඩ් එක තවත් අඩු වෙනවා. හැබැයි sound energy එක නැත්නම් ධ්වනි ශක්තිය solid medium එක නැත්නම් ධ්වනි මාධ්‍යයට ඇතුළු වෙද්දී තවත් ස්පීඩ් එක නැත්නම් වේගය වැඩි වෙනවා. මේ දෙන්න දෙපැත්තට යන්නේ. energy තමයි. දෙන්නම energies. ශක්තිය. හැබැයි light energy එක හැසිරෙන විදිය නෙමෙයි කවුරු හැසිරෙන්නේ? මේ sound energy එක මේ අපි වෙන්නේ නැත්නම් property show කරන්නේ. තේරුණාද? හරි. ඒක මතක තියාගන්න. එතකොට මතක තියාගන්න මෙතෙන්දී නම් එයා medium එකේදී light energy එක speed යනවා. glass කියන්නේ solid medium එක. ඝන මාධ්‍ය. ඒකෙදි මේ කියන්නේ slow. තේරුණාද? හරි. මෙන්න බලන්න ඊළඟ සිද්ධිය. Say the speed of light in air is approximately මෙන්න බලන්න වාතයේ වේගය 3 වැඩි කිරීම 10යි. සාමාන්‍ය මේක 3ක් නැහැ. මේක මේ vacuum එකේ speed එක. මේ ඇවිල්ලා මොනවද? vacuum speed. මීට වඩා චුට්ටක් අඩුයි. නමුත් අපි ගණන් ගන්නේ 3 කියලා. තේරුණාද? 2.84 වගේ තමයි එන්නේ. තේරුණාද? නමුත් අපි ගණන් ගන්නේ කීයද? 3. තේරුණාද? ඊළඟට glass එක නැත්නම් ඒ කියන්නේ solid medium එකේදී මේකේ speed එක බලමු light energy එක නැත්නම් ආලෝක ශක්තිය. And since glass is denser than air, it slows down the light when it enters the glass block. And let's say the speed here is 2 into 10 to the power 8 meter per second. ඒ කියන්නේ වේගය ගොඩක් අඩු වෙලා තියෙනවා. සෑහෙන ලොකු ප්‍රමාණයකින් අඩු වෙලා තියෙනවා. මේ මාධ්‍ය දෙකට ඇතුළේ. තේරුණාද? හරි. එතකොට මෙන්න මේ ස්පීඩ් චේන්ජ් එකක් වෙන හින්දා වේගයේ වෙනසක් වෙන හින්දා තමයි ඔය අපි කියන මොකක් වෙනවා කියන්නේ refraction of light නැත්නම් ආලෝකයේ වර්ධනය කියන සිද්ධිය වෙනවා කියලා එයාලා
පැහැදිලි කරලා දෙන්න. අපි බලමු ඊළඟට තියෙන සිද්ධිය. So this change in speed of light when it's traveling from air to glass causes the light to bend. ඒක තමයි හේතුව. Greater the change in speed, Harry. greater will be the bending of light. We've seen what is refraction, why refraction takes place. Now let's take a look how light bends. අපි දන්නවා මේ වෙනකොට රිෆ්‍රැක්ෂන් කියන්නේ මොකක්ද කියලා? වර්ධනය කියන්නේ මොකක්ද කියලා දන්නවා? ඇයි ඒක වෙන්නේ කියලා දන්නවා? Due to speed changes. තේරෙනවද? වේග වෙනස නිසා තමයි ඒක වෙන්නේ. Now how light bend? කොහොමද ආලෝකය හැරෙන්නේ කියලා තමයි හිතන්නේ. ඒකත් හැරෙන විදිය Refraction. In this case we saw light bends this way. But is it possible for light to bend the other way also? Let's go ahead and take a closer look. දැන් ඕකේ ආලෝකයේ ඇතුල් පැත්තට නැවෙන්නේ. එයා කියනවා ආලෝකයේ එළිය පැත්තට නැවෙන්න බැරිද කියලා. අපි ඒක පැහැදිලි කරලා දෙන්න යන්නේ බලන්න. ටිකක් ලොකු කරලා ඒක හදලා පෙන්නන්න. Let's look at some terms first. This ray of light is called the incident ray. ඒකට කියනවා පතන Point of කිරණය. incidence? That's right. It's It's the here. point of incident. පතන The ලක්ෂ්‍ය. point where the incident ray පතන hits ලක්ෂ්‍ය. the second medium is called the point of incidence. Now let's draw an imaginary line perpendicular to this boundary. අංශ කණුවේ between කොනක් the කියලා two දෙන්නේ මේක materials. normal කියලා අපි හඳුනනවා. This අභිලම්බය. perpendicular line is called the normal. නැත්නම් අභිලම්බය. The light ray in the second medium is called the refracted ray. වර්තනයට ලක් වූ කිරණය. Can you see the වර්තන incident කිරණය. light Refracted instead ray. of going straight is bending towards the normal? මේක The හැදලා තියෙන්නේ angle normal එක the පැත්තට. අභිලම්බය incident පැත්තට. ray makes with the normal is called the angle of incidence. angle of incident And the angle නැත්නම් the පතන refracted කෝණය. ray makes with the normal is called the angle of refraction. වර්තන කෝණය. When light is traveling from Sorry, pardon, air to oh, glass, වර්තන කෝණය. like here, how are these angles related? That's right. Angle of incidence is මේකේ greater than the මේක ලොකුයි angle මේකට of වඩා. refraction. තේරෙනවද? ඒක තමයි දෙන්න Here, දෙන්නේ. air is the rarer medium, or to be more precise, optically rarer medium, and glass is the optically denser medium. හරි. මෙන්න වචන දෙක. මේක තමයි දැනගන්න ඕනේ. මෙන්න මේක ඇතුළත හැරුනේ මෙන්න මේකේ සිද්ධි දෙක. රෙයා කියන වචනේ සහ ඩෙන්සර් කියන වචනේ. විරලතර සහ ගහනතර. තේරෙනවද? denser and rare. තේරෙනවද? denser mean ගහනතර, rare mean විරලතර. rare නැත්නම් විරලතර කියන්නේ dense නැත්නම් ගහනතර කියන්නේ සාපේක්ෂ දෙයක්. ඒක comparative කරන්න. compare කරන්න පුළුවන්. තේරෙනවද? මේක compare වෙන්නේ මේ විදිහට. It's depend on densities. අදාළ ද්‍රව්‍යයේ ඝනත්වයේ මත තමයි රඳාපවතින්නේ. තේරුණාද? ඝනත්වයේ මත. එහෙනම් අපි මෙහෙම කතා කරොත් එහෙම. පොල් තෙල් කොකනට් ඔයිල් ගත්තොත් එහෙම ඒකේ ඩෙන්සිටි එක 800 වගේ කියලා අපි හිතමුකෝ. 800යි කියලා හිතමුකෝ. වෝටර් ගත්තොත් ජලය ගත්තොත් 1000. 1000යි කියලා හිතමුකෝ අපි. දැන් කාගේද ඩෙන්ස් එක මේ ඩෙන්සිටි එක නැත්නම් ඝනත්වය වැඩි? වෝටර්. වතුරේ තමයි වැඩි. පැහැදිලි? ඒකේ 1000යි අනිත් එක 800යි. එතකොට දැන් මේ දෙකෙන් ඩෙන්ස් එකයි රෙයා එකයි නිකන් තෝරන්න කිව්වොත් ගහනතර එකයි විරලතර එකයි තෝරන්න කිව්වොත් කම්පෙයාර් කරලා සංසන්දනය කරලා අපි කොහොමද ඒක තෝරන්නේ? මෙතෙන්දී ඩෙන්සිටි එක වැඩි එක්කෙනා ඝනත්වයේ වැඩි එක්කෙනා අපි හඳුන්වනවා ඩෙන්ස් එක්කෙනා නැත්නම් ගහනතර එක්කෙනා කියලා. තේරුණාද? එතෙන්දී කොකනට් ඔයිල් නැත්නම් පොල් තෙල් මොකක් බවට පත් වෙනවද? රෙයා එක්කෙනා නැත්නම් විරලතර එක්කෙනා බවට පත් වෙනවා. හේතුව අරයට වඩා යාගේ ඩෙන්සිටි එක අඩු නිසා. එහෙනම් මතක තියාගන්න මේ රෙයා ඩෙන්ස් කියන සිද්ධිය ගොඩනැගෙන්නේ. නැත්නම් ගහනතර සහ විරලතර කියන වචන දෙක ගොඩනැගෙන්නේ ওই කියන සංකල්පයේ මත. මෙතෙන්දී මේ මාධ්‍ය දෙකක් තියෙනවා. එකක් එයා මීඩියම් නැත්නම් වායු මාධ්‍ය. ඊළඟට මෙතන ග්ලාස් මීඩියම් එක නැත්නම් වීදුරු මාධ්‍ය තියෙනවා. අපි දන්නවා හොඳටම වාතයට වඩා එයා වලට වඩා මොකක් වෙනවද? ග්ලාස් වල නැත්නම් වීදුරු වල ඩෙන්සිටි එක නැත්නම් ඝනත්වය වැඩි. තේරුණාද? ඒතර මේ දෙන්න අපි කම්පෙයාර් කරලා බැලුවොත් එහෙම කවුද රෙයා? කවුද මේ විරලතර බවට පත් වෙන්නේ? මෙතනින් ඩෙන්සිටි එක අඩු එක්කෙනා. ඝනත්වය අඩු එක්කෙනා. එහෙනම් කවුද එයා? වාතය. කවුද එයා? වාතය. පැහැදිලි? මෙතනින් ඩෙන්ස් එක්කෙනා කවුද? ගහනතර එක්කෙනා. නැත්නම් ඝනත්වය වැඩි එක්කෙනා කවුද? ඒ තමයි ග්ලාස්. තේරුණාද? ඒ තමයි ග්ලාස්. වීදුරු. අන්න දැන් අපි තෝරගත්තා විරලතර නැත්නම් රෙයා එක්කෙනා. ඊළඟට ඩෙන්ස් නැත්නම් ගහනතර එක්කෙනා හොයාගත්තා. It's depend on
their densities. ඒක රඳා පවතින්නේ යාළගේ මොකක් මතද? ඝනත්වය මත. lowest density තියෙන එක්කෙනා අඩු ඝනත්වයක් තියෙන එක්කෙනා rare නැත්නම් විරලතර බවට පත් වෙන අතරේ එතනින් high density එකක් නැත්නම් ඉහළ ඝනත්වයක් තියෙන එක්කෙනා dense medium එක නැත්නම් ගහනතර එක්කෙනා බවට පත් වෙනවා. හොඳට මතක තියාගන්න දරුවෝ rare medium එකක් නැත්නම් විරලතර මාධ්‍යයකදී ඒ එන ආලෝක කිරණය මේ normal එක නැත්නම් අභිලම්බයත් එක්ක සාධන කෝණය. දැන් මෙතෙන්දී නම් I ඒක. I. මෙතෙන්දී නම් ඒක I. ඒ කෝණය මේ ඇතුළේදී නැත්නම් dense medium එකේදී ගහනතර මාධ්‍යයේදී ආලෝක කිරණ හදන කෝණය මෙතෙන්දී නම් R මොකද වෙන්නේ? ඊට වඩා මේක ලොකු වෙනවා. ඒ කියන්නේ dense එකේදී ගහනතර එකේදී හරි density වැඩි එක්කෙනා නැත්නම් ඝනත්වය වැඩි එක්කෙනාගෙද්දී ආලෝක කිරණේ normal එකත් එක්ක හදන නැත්නම් light ray එක normal එක නැත්නම් අභිලම්බයත් එක්ක හදන angle එක අනිත් විරලතර මාධ්‍යයේදී හදන angle එක නැත්නම් ඒ කෝණයට වඩා මොකක් වෙනවද? චූටි වෙනවා. තේරුණාද? ගහනතර ඝනත්වය වැඩි. තේරුණාද? dense එකේදී density එක නැත්නම් ඝනත්වය වැඩි. තේරුණාද? හැබැයි angle එක චූටි. තේරුණාද? angle එක නැත්නම් කෝණය චූටි. rare එකේදී විරලතර එකේදී මොකද වෙන්නේ? ඝනත්වය අඩුයි. density low. තේරුණාද? හැබැයි angle එක large. තේරුණාද? විශාල. පැහැදිලි? ඔන්න ඔකොල්ලොට දාගන්න. මේ refraction කියන සිද්ධියේ තියෙන විශේෂම දේ තමයි මෙතන තියෙන medium දෙක අපිට dense, rare කියලා නම් කරගන්න. ගහනතර සහ විරලතර කියලා නම් කරන්න. මේ දෙක ගහනතර නැත්නම් dense විදියට, rare නැත්නම් විරලතර විදියට නම් කරගන්නේ කොහොමද? It depend on density. ඝනත්වය මත තමයි ඒක තීරණය වෙන්නේ. මෙතනින් ඝනත්වය අඩු එක්කෙනා නැත්නම් low density තියෙන එක්කෙනා rare. විරලතර. density එක නැත්නම් ඝනත්වය වැඩි එක්කෙනා dense නැත්නම් අපි හඳුන්වනවා ගහනතර කියලා. තේරුණාද? ඔන්න ඕකේ කතන්දරය. එතකොට විරලතර එකේදී නැත්නම් rare medium එකේදී මොකද වෙන්නේ? angle එක නැත්නම් කෝණය මොකද වෙන්නේ? ලොකුයි. dense එක නැත්නම් ගහනතර එකේදී කෝණය චූටි වෙනවා. angle එක small වෙනවා. පැහැදිලි? ඒක තමයි ඔයාලා ඔළුවේ තියාගන්න ඕන දේ. දැන් මෙතන කෝණය මේක dense. ගහනතර මාධ්‍ය. ඒකේ චූටි කෝණය rare නැත්නම් විරලතර මාධ්‍යයේදී හදන කෝණයට වඩා. right. අපි බලමු ඊළඟ කොටස. We use the term optical density because it's different from normal density. Normal density is the heaviness or lightness of a material and is measured as mass by volume. But optical density measures how much a material is able to slow down light. And note that a material that is මෙතනදී ඒක තීරණය කරන්නේ සාමාන්‍ය විදිහට. නමුත් අපි අධ්‍යයනය ලබන කඩදී මේක සාමාන්‍ය විදිහට හිතමු. සාමාන්‍ය විදිහට. So this was our case 1. When light travels from a rarer to a denser medium, the speed of light decreases. The light bends towards the normal. And as you can see, angle of incidence is greater than the angle of refraction. Now, can we make the light bend away from the normal? The answer is yes. We just need to switch the two materials. දැන් මේක මාරු කරන්න යන්නේ. අපිට ඉව කරගන්න ඕන මොකද කරන්න? This is our case 2. දැන් බලන්න. ඩෙන්සර් එකේ ඉඳලා රියල් එකට යනවා. නැත්නම් ගහනතරෙන් ඉඳලා දිලතරෙන්. එතන හරි. එතන normal එකේ ගිහුවම මේකේ angle එක චූටි වෙන්න ඕනේ. මෙතන angle එක ලොකු වෙන්න ඕනේ. ඒක හරි. දැන් away from the normal. And the angle of incidence is less than the angle of refraction here. Let's pin these two cases of refraction on our concept board. There is another interesting case where the light is incident normally on the second medium. As you can see, මෙහෙම આવොත් 90 degree angle එක આવොත් කොහෙටවත් turn වෙන්නේ නැතුව ඒක සාමාන්‍ය විදිහට ගමන් කරන්න පුළුවන්. The incident ray is along the normal here. But even though the light is traveling from air to glass, can you see that there is no bending taking place? So we say there is no refraction happening here. But does the speed of light change when it enters the glass block? The answer is yes. As expected, the light will slow down when it goes from air to glass. But in this case, there is no bending of light happening here.
හැබැයි What හැරෙන්නේ is the angle නැහැ. of incidence here? That's right. It's 0. The angle between the incident ray and the normal is 0. What is the angle of refraction in this? ඒකේ angle of refraction යන්නේ angle of refraction එක කියන්නේ normal එකත් එක්ක හදන angle. මේක normal එක ගියපු තැන ඉන්නේ ගිහින් තියෙන්නේ. ඒතර angle of refraction නැත්නම් මේ මොනවද angle of incident කියන එක බිඳුව. ඒතර refraction එක මොකද වෙන්නේ? 0 වෙනවා. ඒකයි එහෙම උනේ. හැරිලා යන්නේ නැත්තේ. කෙලින්ම යන්නේ. This case? Correct. It's 0. The angle between the refracted ray and the normal here is 0. Let's place this special case of normal incidence on our right. මෙන්න සිද්ධි තුන. incidence තුන. මෙතනදි පේන්නේ මේ කෝණය ලොකුයි මේකට වඩා. එහෙනම් මේක rare විරල මේක මොකද්ද? dense. ගහන මේ මොකද්ද? මෙතෙන්ට වඩා මේකේ ඇන්ගල් එක ලොකුයි. එහෙනම් මේකේ ලයිට් රේ එක නැත ආලෝක කිරණේ එන්න පටන් ගන්නේ ඩෙන්ස් එකකින්. ගහනතරකින්. ඇතුල් වෙන්නේ කොහටද? රෙයා මීඩියම්. විරල මේකේදී වෙනම සිද්ධියක් තියෙන්නේ. මේකේ එන්නේ නෝමල් එක දිගේ. අභිලම්බය දිගේ. නැත්නම් මේ මාධ්‍ය දෙක වෙන් කරන සීමාවට අංශක 90 කෝණයක් තියාගන්න. 90 ඩිග්‍රී ඇන්ගල් එකක් තියාගෙන ඉන්න. එතකොට මොකද වෙන්නේ? කොහෙටවත් හැරෙන්නේ නැතුව යනවා. මෙන්න කේස් තුන. මේක අඳින්න. වෙන්නේ. පැහැදිලි? මේ රූප තුනේම ඔයාලා පළවෙනි රූප දෙකේ ඩෙන්ස් රෙයා අඳින ගමම්ම ඩෙන්ස් රෙයා නැත්නම් ගහනතර සහ විරලතර කියන එක ලකුණු කරන්න පළවෙනි රූප දෙකේම. තුන්වෙනි එකේ ලකුණු කිරීමේ අවශ්‍යතාවයක් නැහැ. ඒක ලකුණු කරන්න ඕනේ නැහැ.